අයිබෝවන් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ මේ කාර්යබහුල ජීවිතයේත් එක්ක අපේ තියෙන මොනවාද රූපලාවන්‍ය සම්බන්ධ ගැටලු වලට යොමු කරන්න තියෙන කාලය හරිම අඩුයි. ඒ වුණාට කාලය අඩු වුණාට අපිට තියෙන ගැටලු වල නම් අඩුවක් නැහැනේ. ඉතින් ඒ ගැටලු වලින් එක කොටසක් තමයි මේ කොණ්ඩේ සම්බන්ධව තියෙන ගැටලු. ඒ කියන්නේ කොණ්ඩේ වැවෙන්නේ නැහැ, කොණ්ඩේ කැඩිලා යනවා, ගැලවිලා යනවා. එතකොට කොණ්ඩේ ඝනකම අඩුයි, පිරිමි අයට නම් තට්ටේනවා. එතකොට ඔය වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඉතින් මම හිතුවා අද මේ වීඩියෝ එකෙන් හරිම අඩු වෙලාවකින් විනාඩි 3කින් විතර හදා ගන්න පුළුවන් hair oil එකක් කරන විදිහ කියලා දෙන්න. මේකට අපිට අමුද්‍රව්‍ය 3යි අවශ්‍ය වෙන්නේ. විනාඩි 3ක්වත් යන්නේ නැති තරම් මේ තෙල් එක හදා ගන්න. ඉතින් මේක හදා ගන්න ඕගොල්ලන්ට කොහොමත් වැඩි වියදමක් යන්නෙත් නැහැ. සති 2ක් 3ක් වගේ කාලයක් ඕගොල්ලන්ට මේ තෙල් එක පාවිච්චි කරාදී ඕගොල්ලන්ටම තේරෙයි කොණ්ඩේ හැලෙන එක අඩු වෙලා කොණ්ඩේ පොඩි කොණ්ඩ ගස් ඔන්න වැවෙන්න පටන් ගන්නවා. අර ඒ මාස 3ක් 4ක් යනකොට ඕගොල්ලෝගේ කොණ්ඩේ හොඳ වොලියුම් එකක් හදා ගන්න පුළුවන් සහ හොඳ ශක්තිමත් කොණ්ඩයක් හදා ගන්න පුළුවන්. අර ගොඩක් අයගෙන අග පැලෙන ප්‍රශ්න තියෙනවා, කොණ්ඩේ වියලි ගතියයි යන්න ඒ බව නැති කරන්නත් මේ තෙල් එකට පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මම මේ ඉස්සරහට කියන්න හදන තෙල් එක හිසකෙස් සම්බන්ධව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තව ඔයගොල්ලෝගේ eyebrows වැවෙන්නේ නැත්නම් සහ eyelashes වැවෙන්නේ නැත්නම් ඒ වගේත් ඝනකම අඩු වෙනා ඔයගොල්ලන්ට ඒකටත් මේ තෙල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් වැඩි විස්තර නැතුව යමු මේ තෙල් එක හදන විදිය බලන්න. වැඩි විස්තර වලට කලින් කියන්න ඕනේ ඔයා අද නම් මුලින්ම මගේ වීඩියෝ එකක් බලන්නේ. තාමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් ඔයා හැමදාම ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න සහ bell icon එකත් press කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ තෙල් එක හදාගන්නේ කියලා. මේක හදන්න කලින් මතක තියාගන්න ඔයගොල්ලෝ හොඳට ඔයගොල්ලෝගේ අත් දෙක පිරිසිදු කරගෙන ඉන්න සහ පාවිච්චි කරන භාජන හොඳට පිරිසිදුව තියාගන්න. ප්‍රධාන වශයෙන්ම කියන්න ඕනේ ඕගොල්ලෝ ඒ භාජන ගන්න දේවල් පිරිසිදු කරාට පස්සේ වතුර නැති වෙන්න හොඳට වේලලා ගන්න ඕනේ. මොකද මේ වතුර පොඩ්ඩක් හරි මික්ස් වුණොත් මේක කල් තියාගන්න බැරි වෙනවා. ඉතින් එහෙම වතුර පොඩ්ඩක්වත් මික්ස් වෙන්නේ නැතුව හදාගත්තොත් ඕගොල්ලන්ට ගොඩාක් කල් මේක පාවිච්චි කරන්න පුළුවන්. මාස 4ක් 5ක් 6ක් වුණත් තියාගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ පොල් තෙල්, සුදු පොල් තෙල්, එඬරු තෙල් සහ විටමින් E capsules තමයි පාවිච්චි කරන්නේ. සුදු පොල් තෙල් මේස හැඳි 6ක්. ඉතින් මේ පොල් තෙල් වලටත් අපේ හිස කෙස් වලට හොඳ පෝෂණයක් ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ කොණ්ඩේ වර්ධනය කරන්න, ශක්තිමත් කරන්න හැකියාවක් තියෙන පොල් තෙල් වලට. ඉතින් ඒක හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් අපේ ගෙවල් ඕනේ තරම් ගන්න දකින්න තියෙන මේ දෙයක් නේ. ඊට පස්සේ මම මේකට එකතු කරනවා එඬරු තෙල් මේස හැඳි 3ක්. ඉතින් අර මම කලින් කිව්වා වගේ එඬරු තෙල් කියන්නේ ගොඩාක් හොඳ තෙල් එකක් මේ කොණ්ඩේ සම්බන්ධ ප්‍රශ්න වලට. ඉතින් කොණ්ඩේ දික් වෙන්න, කොණ්ඩේ ඝනකම වැඩි වෙන්න, කොණ්ඩේ ශක්තිමත් කරන්න, ඉක්මනට වර්ධනය කරන්න වගේ දේවල් වලට ගොඩාක් උදව් කරගන්න පුළුවන් මේ එඬරු තෙල්. ඊළඟට මම මේකට එකතු කරනවා විටමින් E capsules 4ක්. ඔයගොල්ලන්ට වෙළඳපොලේ ගන්න තියෙන මේ කොළ පාට capsule එක හරි එහෙම නැත්නම් තැඹිලි පාට එකකුත් තියෙනවා. ඔය දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට තියෙන මේක හොඳට කලවම් කරන්න. හොඳට කලවම් කරන්න, හොඳට මික්ස් වෙන්න දෙන්න. තව ඔයගොල්ලෝ කැමති නම් මේකට extra virgin olive oil උනත් එකතු කරන්න පුළුවන්. ඉතින් මේ වගේ එක ඉන්ග්‍රීඩියන්ට් එකක් හරි අඩු වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ ගාව තියෙන දේවල් දාලා හදාගන්න. ඒ උනාට ගොඩක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මම මේ කියන සුදු පොල් තෙල්, එඬරු තෙල් සහ විටමින් E යන දේවල් එකතු කරගත්තොත් ඉතින් ඔයගොල්ලන්ට මේවා ලිපේ උණු කර එහෙම ගොඩාක් වෙලා යන්නේ නැහැ. මේ ටික එකට මික්ස් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩාක් කල් පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයගොල්ලෝ මේක මික්ස් කරාට පස්සේ හොඳ පිරිසිදු වීදුරු බෝතලයක දාලා තියාගන්න. ඉර අවුව වැටෙන්නේ නැති තැනක තියන්න. දැන් අපි බලමු කොහොමද මේක ආලේප කරන්නේ කියලා. ඔයගොල්ලන්ට සතියට 3 සැරයක් විතර මේක කරන්න පුළුවන්. නාන්න පැය භාගයකට එහෙම නැත්නම් පැයකට විතර කලින් මේක ගන්න ඕනේ. සහ ගොඩක් ඔලුව වියලි ගතිය තියෙන කෙනෙක් නම් හැම යනවා වගේ නම් ඉස්සරි ගොඩක් තියෙන කෙනෙක් නම් වගේ ඔයාට පුළුවන් කලින් දවසේ රෑ හොඳට ගාලා පහවදා උදේට සෝදලා අයින් කරන්න පුළුවන්. ඉතින් මේ තෙල් එක ගන්න කලින් ඔයගොල්ලෝගේ කොණ්ඩේ හොඳට පීරලා ඉන්න, ගැට අයින් කරලා ඉන්න. කොණ්ඩේ පීරනකොට මම කලිනුත් කියලා තියෙනවා අග ඉඳන් තමයි පීරන්න පටන් ගන්න ඕනේ. ඊට පස්සේ හොඳට උඩට පීරලා ගැට නැති වුණාට පස්සේ මේ තෙල් එක අරගෙන හොඳට මේ ඇඟිලි තොඩු වලට හොඳට ගාලා ඒ නියපොතු වදින්න දෙන්න එපා. ඊට පස්සේ හිස් කබලේ හැමතැනම හොඳට ගෑවෙන විදිහට
මේක හොඳට ආලේප කරගන්න. ඊට පස්සේ විනාඩි 5ක් 10ක් විතර හොඳට කොණ්ඩේ මසාජ් කරන්න ඔළුව. ඊට පස්සේ කොණ්ඩේටත් ඔයගොල්ලන්ට ඕන නම් ඒක ගන්න පුළුවන්, ආලේප කරන්න පුළුවන්. මම හෙඩ් මසාජ් එකක් කරන විදිය කලින් වීඩියෝ එකක කියලා දීලා තියෙනවා. ආයුර්වේදික් විදිහට. ඉතින් ඒ විදිහට මසාජ් එක කරගත්තොත් මේ තෙල් එක ගෑවට පස්සේ ඔයගොල්ලන්ට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ගොඩක් සැර නැති ෂැම්පු එකකින් ඔයගොල්ලන්ට මේක හොදලා අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ කන්ඩිෂනර් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයගොල්ලෝ ෂැම්පු පාවිච්චි කරනකොට ගොඩක් සැර නැති, සැර සුවඳවල්, සැර පාටවල් නැති ෂැම්පු එකක් පාවිච්චි කරන්න මම කලින් වීඩියෝ එකකත් කියලා දීලා තියෙනවා. කවුරු හරි බාත් รู ම් එකේ ෂැම්පු එක පාවිච්චි කරනවා නම් මුළු ගේම සුවඳ වෙන්න තරම් සුවඳ තියෙන ෂැම්පු ಜಾති පාවිච්චි කරන්න එපා. ඒ අනවශ්‍ය කෙමිකල්ස් නේ. සති 2ක් 3ක් මාසයක් වගේ කාලයක් යනකොට ඔයගොල්ලන්ට මේකේ වෙනසක් තේරෙයි. කොච්චර හොඳට කොණ්ඩේ වැවෙනවද, කොණ්ඩේ ශක්තිමත් වෙලාද, කොණ්ඩේ හැලෙන එක අඩු වෙලාද කියලා. eyebrows වැවෙන්නේ නැති අය ඉන්නවා නම් ඝනකම අඩුයි නම් සහ eyelashes හොඳට දිගට වැවිලා නැත්නම් සහ ඒ වගේත් ඝනකම අඩුයි නම් ඔයගොල්ලන්ට පරණ මස්කාරා බ්‍රෂ් එකක් අරගෙන ඒකෙන් මේ තෙල් එක eyebrows වල සහ eyelashes වල ගාන්න පුළුවන් රෑ නිින්දට යන්න කලින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පහුවෙනිදාට හොදලා අයින් කරන්න පුළුවන්. ඇහැට යන්නේ නැති වෙන්න ගන්න. මොකද ඇහැට ගියාම හරි අපහසුයිනේ. ඒ නිසා ඒක පුරුද්දක් විදිහට කරලා බලන්න අනිවාර්යෙන් හොඳ ඝනකමට ඔයගොල්ලන්ගේ eyebrows වවා ගන්න පුළුවන් සහ eyelashes හොඳ දිගට හදා ගන්න පුළුවන්. ඒකත් මේ තෙල්ලෙන් ලැබෙන වාසියක්. ඉතින් හිස කෙස් සම්බන්ධ මොනම හරි ගැටලුවකට ඔයගොල්ලෝ වෛද්‍ය උපදෙස් ගන්න කෙනෙක් නම් හැම මොන හරි ගැටලුවකට අනිවාර්යෙන් වෛද්‍යවරයාගේ උපදෙස් මත තමයි මේක ඔයගොල්ලෝ ගන්න ඕනේ සහ මුලින්ම ගන්නවා නම් ඇලර්ජි ටෙස්ට් එකක් කරලම ගන්න. එතකොට ප්‍රශ්නයක් නැහැ. ඉතින් කන පිටිපස්සේ වගේ ගාලා පැය 24ක් 48ක් තියලා බලන්න. කසනවද, බිබිලියනවද, දැවිල්ල එනවද වගේ ප්‍රශ්න එනවද කියලා එහෙම වෙන්න හේතුවක් නැහැ. උනාට මොනවා වුණත් ඒක ගාලා බලලම කරන්න පටන් ගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තිබුණේ. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගනී කියලා. එහෙනම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න ඔයගොල්ලෝගේ ප්‍රශ්න තියෙනවා නම්. එහෙම නැත්නම් Facebook, Instagram හරහා මට මැසේජ් කරන්න. මම පුළුවන් උපරිමයෙන් උත්සාහ කරනවා හැමෝටම රිප්ලයි කරන්න. කොණ්ඩේ සම්බන්ධ ප්‍රශ්න තියෙන ඔයගොල්ලෝගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ෂෙයා කරගන්න පුළුවන්. Facebook, Instagram මාව තාමත් ෆලෝ කරන්නේ නැත්නම් දැම්ම ෆලෝ කරන්න. මම ඒවට යන ලින්ක්ස් නොත් පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ටයිටල් එක ළඟ ටච් කරපු ගමන් ඔයගොල්ලන්ට ඒ විස්තරත් බලා ගන්න පුළුවන්. ඉතින් තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ගොඩක් පරිස්සමට ඉන්න. මම ගිහින් එන්නම්.